අපෝ අද මගේ උපන්දිනය වෙලා මෙච්චර එකට ඉන්න එක අකමැතිද? කෝල් එකක් ගත්තෙත් නෑ. ආවෙත් නෑ. අර එන්නේ වරින්කෝ. ආ ආ දැක්කේ නෑ වගේ යනවනේ. එහෙම එකක් නෑ බං, උඹ මං දැක්කා. ඉතින් මේ පොඩි හදිසි වැඩකට යන්න බං. ඒ හින්දා මං ගිහින් එන්න. ආ හා බං එහෙනම් අවුලක් නෑ, ඉතින් වරෙන් පඩිත් දෙන්න. යකෝ මෙච්චර හිටපු ඌටත් මගේ උපන්දිනය අමතක වුණානේ. හරි කමක් නෑ. අඩෝ අඩෝ මොකෝ අවුල වෙනවා ඒවා? නෑ බං. මේ උඹේ උපන්දිනය නේ අද. ඔව් මේක තියාගන්න මං ගිෆ්ට් එකක් විදියට. Thank you බං. උඹ මේකත් අරන් ඔය ගියේ? ඒ උඹට බොරුවක් කරේ බං, උපන්දිනය අමතක වුණා කියලා කියන්නම් බං. උඹ මගට ගිහින් ආපහු ආවද? ඔව් බං, ඒක පොඩ්ඩක් මේ ලෝඩියක් වගේ කරේ. නෑ. ඒ එහෙනම් මං ගිහින් එන්නම්. ආ හා බං හා. කෝල් කරේ මෙහෙට නැත්නම් උඹට ඕක දෙන්න ඕන සර්ප්‍රයිස් කරනවා. ඔව් නේ. ඒක මං ගිහින් එන්නම්. උඹටත් අමතක වුණා කියලා මගේ උපන්දිනය. ඉස්සර බං එකට ඉන්නේ උපන්දිනය කවදාවත් අමතක වෙන්නේ නෑ. හරි බං මං ගිහින් එන්නම්. හරි බං හරි. කරෙන් කරට අත දාගෙන එක බිලි පිටේ එක මාළුවම බාගෙන අඩ දබර දරාගෙන එක පතේ කෑව සහෝදරයා කියාගෙන හොඳ යාළුවෝ තමා සැහෙන දුන්නේ වදේ මං කටු කෑවේ උඹ කන්ඩ ඕනි හින්දයි මදේ.